මම මේ ලර්නර්ස් එකට එන මුල්ම දවස්වල ඇත්තටම මට වාහනේ පැද ගන්න බෑ. මම පළවෙනි ලයිසන් ගන්න පළවෙනිම දැම්මේ දසුනි ලර්නර්ස් එකෙන්. මට දසුනි ලර්නර්ස් එකෙන් ඇත්තටම මාර සප් එකක් හම්බුණා. අපිට හිටියා හොඳ සර් කෙනෙක්, ඉස්සර සර් හිටියා, ඒතර මිථිල සර් හිටියා. ඒතර තව සර්ලා ගොඩක් කීප දෙනෙක් හිටියා. හොඳටම කියලා දුන්නා. එක සැරයක් බැරි වුණොත් දෙපාර තුන් පාර හතර පාර කියලා දෙනවා, මේක කරන්න, මේක කරන්න, මේක මේ විදිය කරන්න. ඇත්තටම එයාලා මාර විදියට සප් එකක් දුන්නා. අද මම මේ වගේ තැනක අද බයක් නැතුව මේ වගේ තැනක ඉන්නේ ඒ දසුනි එකේ හිටපු ගැන් එකේ හින්දා. මාරම සුපිරි, ඇත්තටම කියන්න වචන නෑ. ඒ තරම් සුපිරිම සෙට් එකක් හිටියා දසුනි එකේ. දසුනි ගැන ඇත්තටම මම කියන්නේ කවුරුන් ලයිසන් එකක් දාන්න අනිවාර්යෙන් යනවා නම් දසුනි එකට යන්න. දසුනි එකෙන් මුල ඉඳන්ම අකුරක් නෑරව මේක කරන්න මේක කරන්න කියලා අකුරක් නෑරව හැම දෙයක්ම කියලා දෙනවා දසුනි එකේ. මාරම පර්ෆෙක්ට් සුපිරි. අය කියන්න වචන නෑ, සුපිරි.